බඩගමුව කියන්නේ නිකම්ම නිකන් මිනිසා විසින් නිර්මිත වනාන්තරයක් නෙවෙයි. ඒක වර්තමානය වෙනකොට සතුන් සිය දහස් ගණනකට නිවහනක් වෙලා ඉවරයි. මේ වන විට තියෙන තොරතුරු වලට අනුව බඩගමුව රක්ෂිතය පක්ෂි විශේෂ 80කට අධික සංඛ්‍යාවකට නිවහනක් වෙලා තියෙනවා. ඉතින් මේ අතරින් ශ්‍රී ලංකාවට ආවේණික වලි කුකුළා, හීන්දැරි මල්කොහ සහ ලංකා ගිරා මලිත්තා කියන පක්ෂීන් අපට මෙම වනාන්තරය තුළ බහුලව දැක ගන්න පුළුවන්.